ஐபான் கிலாதரின் பிளிகனோ அதாவது விதேஷ ரக்கியா யூடியூப் சேனல் கிட்ட மே யூடியூப் சேனல் கரா உங்களுக்கு புல்வான் லோகே தியன விவித ரட்டவல ரக்கியா அவஸ்தா உதாகர கண்ண அப்பி நிரந்தரயன்ம உங்களு வெனுவேன் லோகே விவித ரட்டவலல தியன வீசா ஸ்பான்சர்ஷிப் எக தியன இவனத்தங் விதேஷிகியன் தமங்கே ரட்டட சேவகியன் விதியட பந்தவ கண்ண ரக்கியா அவஸ்தா பிலிமந்தவ தமய அப்பி கேன்னி ඉතින් අදත් මේ වීඩියෝ එකෙන් අපි ගෙනල්ලා තිනවා ඒ වගේ රැකියා කිහිපයක්. ඔයගලන්ට පුංචි දෙයක් කරන්න තියෙන්නේ ඒ රැකියා වලට අවශ්‍ය සුදුසුකම් ඔයගලන් සතුව තියෙනවා නම් ඔයගලන්ට පුළුවන් අයදුම් කරන්න. කැනඩා, UK, නිව්සීලන්ත, ඕස්ට්‍රේලියා ඒ වගේම යුරෝපීය රටවල් වලින් කොහොමද රැකියා අවස්ථාවලට ලබා ගන්නෙ? ඒ රැකියා අවස්ථාවලට අයදුම් කරන්නේ කොහොමද කියලා ඔයගලන්ට අපේ YouTube channel එක හරහා දැනගන්න පුළුවන්. ලෝකයේ අලුත්ම වීසා ස්පොන්සර්ෂිප් එක තියෙන වේකන්සීස් අපේ YouTube නාලිකාව හරහා දෛනිකව ඔන්න බලා ගන්න පුළුවන්කම තියෙනවා. ෆ්‍රී වීසා ස්පොන්සර්ෂිප් එක තියෙන රැකියා කිහිපයක් පිළිබඳ තොරතුරු අපි මේ වීඩියෝ එක තුලින් ගෙනලා තියෙනවා. විශේෂයෙන් මතක් කරන්න ඕනේ ගොඩක් දිනක් මේ දවස්වල නිව්සීලන්ත ඒ වගේම UK වලට කෑගිව එහෙම නැත්නම් සාත්තු සේවකයෙක් විදිහට යන්න උත්සාහ කරනවා. මොකද ඊශ්‍රායෙල් වල රැකියා අවස්ථා නැතිවීම හේතුවෙන් ඉතින් ඔයාලට අද මේ ගෙනල්ලා තියෙන කැනඩාවේ රැකියා අවස්ථා වලට අයදුම් කරන්න කැනඩියන් ෆෝමැට් එකේ CV එකක් සහ කවර් ලෙටර් එකක් හදාගන්න ඕනි. එහෙම හදාගන්න අවශ්‍ය තොරතුරු YouTube එකේ උනතරම් තියෙනවා. ඒ සම්බන්ධව මම තොරතුරු ගේන්නේ නැහැ ඒකෙ හින්දා. අද ගෙනල්ලා තියෙන්නේ කෑගිව වේකන්සීස් කිහිපයක්. පළවෙනි වේකන්සිය කෑගිව වේකන්සි එකක්. ඒක සීනියර් සිටිසන් කෙනෙක් තමයි බලාගන්න තියෙන්නේ. ඒක ලොකේෂන් එක තියෙන්නේ කියුබෙක් වල. ඒ වගේම සැලරි එක විදිහට වාට පැයකට ඩොලර් 14.25ක් ගෙවනවා. සතියට පැය 30 40 අතර ප්‍රමාණයක් වැඩ කරන්න ඕනේ. මේක ෆුල් ටයිම් ඔපචුනිටි එකක් තියෙන ජොබ් එකක්. ෆුල් ටයිම් වර්ක් කරන්න වෙන ජොබ් එකක්. ස්ටාර්ට් ඩේට් එක විදිහට ඒගොල්ලෝ දාලා දෙනවා ඉක්මනට පටන් ගන්නවා කියලා. වේකන්සීස් දෙකක්ම තියෙනවා ඔන්න. දැන් කොහොමද මේකට ඇප්ලයි කරන්නේ? මෙන්න තියෙනවා ඊමේල් ඇඩ්‍රස් එක. මේ ඊමේල් ඇඩ්‍රස් එකට ඔයාට අර කලින් කියපු ආගේ ජීවදත්ත පත්‍රිකාවක් එහෙම නැත්නම් කැනේඩියන් ස්ටයිල් එකේ CV එකක් සහ කවර් ලෙටර් එකක් ඔයාට යවන්න පුළුවන්. අපි ඊළඟ ජොබ් එකට යන්නේ ඒක ෆැමිලි කියා කියව ජොබ් එකක්. ජොබ් ඩීටේල්ස් වලට යනකොට ජොබ් එකේ ලොකේෂන් එක තියෙන්නේ ඔන්ටේරියෝ වල. ඊට පස්සේ සැලරි එක අපිට ඒගොල්ලෝ ගෙවනවා $14.5 ඉඳලා $19 වෙනකන් සතියට පැය 40ක් ඔයාට වැඩ කරන්න වෙනවා. ඒ වගේම තමයි මේක ෆුල් ටයිම් ජොබ් ඔපචුනිටි එකක්. ඔයාට මේකේ වේකන්සීස් තියෙනවා එකක්. ඉතින් මේ තනි වේකන්සි එක උනාට ඔයාට පුළුවන්කම තියෙනවා ඇප්ලයි කරන්න. ඇප්ලයි කරලා ආවොත් ඒක වාගේ වාසනාව. ඉතින් ඇප්ලයි කරන විදිය තමයි මේ තියෙන්නේ. මේ ඊමේල් ඇඩ්‍රස් එකට වාගේ CV එකයි cover letter එකයි යවන්න. අපි යන්නේ අපේ තුන්වෙනි ජොබ් ඔපචුනිටි එකට. මේක චයිල්ඩ් කෙයා කියව ජොබ් එකක්. අපි යන් ජොබ් එකේ ඩීටේල්ස් වලට. මේක තියෙන්නේ කියුබෙක් වල. ඉතින් මේ ජොබ් එකේ වාට සැලරි එක විදියට ඒගොල්ලෝ ගෙවනවා $14.25 ඉඳලා ඒ වගේම සතියට පැය 40ක් වැඩ කරන්න ඕනේ. මේක ෆුල් ටයිම් ජොබ් ඔපචුනිටි එකක්. උදේ දවල් රැ කියලා වෙනසක් නැහැ. ඔයාට අනිවාර්යෙන් ඒගොල්ලන් කියන ටයිම් එකේ වැඩ කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේකේ වේකන්සීස් එකක් තියෙනවා. මේකටත් පුළුවන්කම තියෙනවා ඔයාට ඇප්ලයි කරන්න. මේ ඇප්ලයි කරන ඊමේල් ඇඩ්‍රස් එක මේකට ඔයාගේ තොරතුරු ඇතුළත් CV එක යවන්න. අපි හතරවෙනි ජොබ් ඔපචුනිටි එක තමයි පර්සනල් කෙයාර් ප්‍රොවයිඩර්. එක ලොකේෂන් එක ඔන්ටේරියෝ වල තියෙන්නේ. සැලරි එක $19.25 ඉඳලා ගෙවනවා ඔයාලට. ඒ වගේම සතියට පැය 40ක් ඒකෙත් වැඩ කරන්න සිද්ධ වෙනවා. මේක ෆුල් ටයිම් ජොබ් ඔපචුනිටි එකක්. සුදුසු සේවකෙක් හම්බුනොත් ඒගොල්ලෝ ඉක්මනටම පටන් ගන්න ලෑස්ති. මේකෙත් එක වේකන්සි එකක් තමයි තියෙන්නේ. ඇප්ලයි කරන විදිහ තමයි මේ ලෙටර්ස් එක මේ පල්ලෙහෙන් වැටෙන්නේ. वीडियो के अवसान जॉब ऑपर्चुनिटी का पर्सनल क्या प्रोवाइडर मे जॉब कैनडा वे ओंटेरियो वाले मतलब मे जॉब पैकेट के बनवा डोल दहनमया सतीट पैदरानी मेघा फुल टाइम जॉब ऑपर्चुनिटी का मेके तीन एक वेकन्सी एक निशा इक्मन करान मे जॉब पैकेट ओयागे कैनेडियन स्टाइल के रेसमे का सीवी का सह कवलेटे वाण इक्मंट मेन मेल अड्रस ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ අපේ විදේශ රැකියා YouTube නාලිකාවෙන් නිරන්තරයෙන් අපි
විදේශ රැකියාවල තොරතුරු ඕගලන්ට ගෙනෙනවා. ඉතින් අපේ channel එක හොඳයි නම් අපේ channel එක සම්බන්ධව ඔයා සෑහීමටපත් වෙනවා නම් ඔයා channel එක like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම තමයි subscribe කරන්න අමතක කරන්න එපා. අලුතෙන් වෙන vacancies ගැන දැනගන්න. එනං ගිල්ලෙන්න, ජය වේවා.